අයිබෝවන් තෙරුවන් සරණයි. දහම් පාසල් අවසාන විභාග පාඩම් හා ප්‍රශ්නෝත්තර බුද්ධර්මය හා පාලි භාෂා පරිචය. අභිධර්මයේ පළවෙනි පරිච්ඡේදයේ හයවෙනි කොටස විදිහට කතා කරනවා අරූපාවචර සිත්. මීට කලින් පාඩමෙන් අපි කතා කළේ රූපාවචර සිත් පිළිබඳව. මීට පස්සේ පාඩමේදී අපි කතා කරනවා ලෝකෝත්තර සිත් පිළිබඳව. ඉතින් අපි බලමු මොනවද මේ අරූපාවචර සිත් කියන කොටස යටතේ සාකච්ඡා කරන්න තියෙන්නේ කියලා. අපිට විභාගයට කොයි විදිහටද මේ ආශ්‍රය කරගෙන ප්‍රශ්න නිර්මාණය වෙන්න පුළුවන් කියන එක පිළිබඳව කතා කරන්නටයි සූදානම් වෙන්නේ. රූපාවචර පංචමධ්‍යානයේ වඩන යෝගාවචර තෙමේ. අපි කිව්වා පඨමඥානෙ, ဒုတိယඥාන, තතියඥාන, චතුත්ථඥාන, පංචමඥාන කියලා රූපාවචර ධ්‍යාන පහ පංචමධ්‍යානයේ දක්වා යෝගාවචරය හිත දියුණු කරන ආකාරය රූපාවචර සිත් කියන කොටස යටතේ සාකච්ඡා කරලා තියෙනවා. වඩන යෝගාවචර තෙමේ රූපයන්ගෙන් සිත ඉවත් කොටගෙන අරූපාවචර සිත් කෙරෙහි නැඹුරු වෙයි. රූපාවචර සිත් වලින් ඉවත් වෙලා ඊට පස්සේ යොමු වෙනවා පුද්ගලයා අරූපාවචර සිත් කෙරෙහි. අරූපාවචර ධ්‍යාන කෙරෙහි යොමු වෙනවා අරූපාවචර සිත් හතරකි. අරූපාවචර සිත් හතරක් තියෙනවා. රූපාවචර සිත් ධ්‍යාන පහක් අපි කතා කළා. පංචම ධ්‍යානයේ දක්වා හිත දියුණු කළේ ඒ රූපාවචර ධ්‍යාන සිත් වලින්. අරූපාවචර සිත් තියෙනවා හතරක්. පෙරමෙන් කුසල විපාක ක්‍රියාභේදයෙන් 12කි. කුසල විපාක ක්‍රියා. කුසල විපාක ක්‍රියා විදිහට හැම සිතකම මේ ભેදයන් තුන තියෙන බව අපි කිව්වා මීට කලින්. එහෙනම් කුසල විපාක ක්‍රියා කියලා මේ අරූපවචර සිත් නැවතත් කොටස් තුනකට බෙදෙනවා. කුසල සිත් හතරයි, විපාක සිත් හතරයි, ක්‍රියා සිත් හතරයි විදිහට තමයි 12ක් බවට පත් වෙන්නේ. ආකාසානංචායතන සිත, විඤ්ඤාණංචායතන සිත, ආකින්චඤ්ඤායතන සිත, නේව සංඥානා සංඥායතන සිත. ආකාසානංචායතන, විඤ්ඤාණංචායතන, ආකින්චඤ්ඤායතන, නේව සංඥානා සංඥායතන. තරමක් අමාරුයි මේ වචන සමහර වෙලාවට සමහර අයට කියවෙන්නේ නැහැ. ඉතින් හොඳින් අකුරු බලාගෙන කියන්න. ආකාසානංචායතන මේවා නිවැරදිව ලියන්නට අවශ්‍යයි. අකුරු වැරදියට තිබුණොත් පිළිතුරු නිවැරදි කියලා ලකුණු හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා මේ වචන නැවත නැවත කියලා තමන්ගේ දිවට, තමන්ගේ කටට හුරු කරගත යුතුයි. ආකාසානංචායතන, විඤ්ඤාණංචායතන, ආකින්චඤ්ඤායතන, නේව සංඥානා සංඥායතන සිත කියලා මෙසේ ප්‍රවේදගත වනුයේ අරමුණ අනුවයි. අරමුණ අනුව ආකාසානංචායතන, විඤ්ඤාණංචායතන, ආකින්චඤ්ඤායතන, නේව සංඥානා සංඥායතන කියලා අරූපාවචර සිත් හතරක් දක්වන්න පුළුවන්. පංචම ධානයේ වැඩ වූ පුද්ගලයා රූපකාය කෙරෙහි කලකිරි අරූපී ආත්ම භාවයක් අපේක්ෂා කරයි. පංචම ධානයේ දක්වා හිත දියුණු කරපු පුද්ගලයා රූපකාය කෙරෙහි කලකිරීමට පත් වෙනවා. අරූපී ආත්මයක් අපේක්ෂා කරනවා. පංචම ධානයේ දක්වා සුඛ ඒකාග්‍රතා, උපේක්ඛා ඒකාග්‍රතා සහිත පංචමඥාන හිත කියන අවස්ථාව දක්වා විතක්ක, විතර්ක කිරීම, අරමුණට නැංවීම, විචාරයට ලක් කිරීම, අරමුණ ඒ සිතේම පවත්වා ගැනීමට උත්සාහ කිරීම, සතුටට පත්වීම, ඒ අරමුණු ධ්‍යාන අරමුණු වල සුවයේ විඳීම කියන මේ දේවල් ඔක්කොම පහු කරගෙන පංචමඥානයේ කියන අවස්ථාවට එනකොට ඒ පුද්ගලයා මැදිහත් සිතින් අරමුණ මෙනෙහි කරමින් අරමුණේ ජීවත් වෙන්න උත්සාහවත් වෙනවා. එහෙම ඉන්න පුද්ගලයා අරූපාවචර ධ්‍යාන සිත්වලදී අරූපී ආත්ම භාවයක් කෙරෙහි යොමු වෙනවා. ඉන් එහාට හිත දියුණු කරද්දී පංචම ධ්‍යානයෙන් එහාට රූපාවචර ධ්‍යානවලදී ලබාගත් පංචම ධ්‍යානයේ දක්වා හිත දියුණු කරපු පුද්ගලයා, හිත වඩපු පුද්ගලයා
ඉංගහාට අරූපවචර තත්ත්වයට පත්වෙනවා. එතන දීයේ පුද්ගලයා අරූපවාචර ආත්මභාවයක් අපේක්ෂා කරමින් කටයුතු කරනවා. කසින මාර්ගයෙන් සිත වඩමින් කසිනයන්ගෙන් උපුටා ගන්නා ආකාසය ගැන මෙනෙහි කරයි. කසින මාර්ගයෙන් සිත වඩමින් කසින ආකාසානංචායතන. ආකාස කියන්නේ කසින භාවනාවේ කසින කර්මස්ථානවල එක කර්මස්ථානයක්. එහෙනම් අනන්ත වූ ආකාසය අරගෙන අනන්ත වූ ආකාසය පිළිබඳව මෙනෙහි කරමින් සිටිනවා. කසින මාර්ගයෙන් සිත වඩමින් කසිනයෙන් උපුටා ගන්නා ආකාසය ගැන. කසින භාවනාවේ එක කර්මස්ථානයක් තමයි ආකාසය, අවකාසය. ඉතින් මේ ආකාසය ගැන ඒ පුද්ගලයා මෙනෙහි කරමින් සිටිනවා. ආකාසය වනාහි ඇති දෙයක් නොවේ, කල්පිතයි. එහි මුලක් නැත, අගක් නැත. ඒ අනන්ත ආකාසය අරමුණු කොට ධ්‍යාන වැඩීම මෙහි ප්‍රථම අවස්ථාවයි. එහෙනම් ප්‍රථම අවස්ථාව කියලා කිව්වේ ආකාසානංචායතන සිත. අපි මෙතනට අරගෙන බලමු මේ කියන ප්‍රකාශයත් එක්ක මේ සිත කොච්චර දුරට සම්බන්ධ වෙනවද කියන එක පිළිබඳව තේරුම් ගන්නට. මේක තමයි පළවෙනි අරූපවචර ධ්‍යාන සිත, ආකාසානංචායතන. මේකේ තේරුම තමයි ආකාශය වනාහි ඇති දෙයක් නොවේ, කල්පිතේකි. එහි මුලක් නැත, අගක් නැත. ඒ අනන්ත ආකාශය අරමුණු කොට ධ්‍යාන වැඩීම මෙහි ප්‍රථම අවස්ථාවයි. මේ විදිහට ආකාශයේ මුලක් නැහැ, අගක් නැහැ. ඒ විදිහට මෙනෙහි කරමින් කරන භාවනාවට, ඒ භාවනා කරලා ඇති කරගන්නා වූ භාවනා ධ්‍යාන සිතට තමයි කියන්නේ ආකාසානංචායතන කියලා. අනන්ත වූ ආකාශයේ මුලක් අගක් නැත ආදී වශයෙන් මෙනෙහි කරමින් කරන භාවනාව තමයි ආකාසානංචායතන සිත ඇති කිරීමට හේතු වෙන්නේ. අවකාශයේ අත්හැර සිත පමනක්ගෙන එම සිතෙහි විඥානයෙහි, ආකාශයේ අත්හැර සිත පමනක්ගෙන අවකාශයේ අතහර ඊළඟට අතහරිනවා. අවකාශයේ ප්‍රමාණයට හිත මෙහෙවීම අයින් කරලා ඊට පස්සේ හිතට ගත්ත අවකාශයේ පිළිබඳව මානසික ස්වභාවය ගැන, ආකාශයේ පිළිබඳව අරගත්ත මානසික ස්වභාවය ගැන ඒ විඥානයේ අනන්ත ස්වභාවයේ අරමුණු කොට භාවනා කිරීමේදී විඥානංචායතන සිත පහළ වේ. තමන්ගේ විඥාන සිතෙහි, තමන්ගේ මනසෙහි පවතිනා වූ අනන්ත ස්වභාවය පිළිබඳව අරමුණු කරගෙන කරනු ලබන භාවනාව විඥානංචායතන සිත කියලා කියනවා. විඥානංචායතන සිත කියලා කියන ඒ විදිහට භාවනා කරනකොට වෙන කිසිවක් අවකාශයක් කිසිම දෙයක් නැහැ. තමන්ගේ හිත තුළ තියෙන විඥානය, මානසික ස්වභාවය, කර්ම ශක්තියෙන් සහිත මානසික ස්වභාවය ගැන මෙනෙහි කරමින් සිටින ධ්‍යානයට කියනවා විඥානංචායතන සිත කියලා. ආකින්චඤ්ඤායතන සිත කෙරෙහි එතැන් සිට නැඹුරු වෙයි. ඊට පස්සේ යොමු වෙනවා පුද්ගලයා ආකින්චඤ්ඤායතන කියන සිතට. ප්‍රථම අරූප ධානයෙන් ගත යුතු කිසිවක් නැත. නත්ති කිංචි කියන්න කියන අදහසින් අකිංචන නම් වේ. ප්‍රථම අරූප ධානයෙන් ගත යුතු කිසිවක් නැත. ප්‍රථම අරූප ධානයේ ගන්න කිසිම දෙයක් නැහැ කියන සිතිවිල්ල තමයි නත්ති කිංචි අකිංචන න කිංචි අකිංචි අකිංචන කියන විදිහට තමයි මේ පදේ හැදිලා තියෙන්නේ. කිසිවක් නැහැ කියන එක, ප්‍රථම අරූප ධානයෙන් ගත යුතු කිසිවක් නැහැ කියන එක මෙනෙහි කරමින් සිටීම ආකින්චඤ්ඤායතන සිත කියලා කියනවා. ඒ අකිංචන ස්වභාවය අරමුණු වශයෙන්ගෙන භාවනා කිරීමේදී පහළවන සිත ආකින්චඤ්ඤායතන නම් වේ. ඒ අකිංචන ගත හැකි කිසිවක් නැත කියන ස්වභාවය අරමුණු වශයෙන් අරගෙන භාවනා කරනකොට ඇතිවෙන හිතට කියනවා ආකින්චඤ්ඤායතන සිත කියලා. එහෙනම් ආකාසානංචායතන, විඤ්ඤාණංචායතන, ආකින්චඤ්ඤායතන, නේව සංඥානාසඤ්ඤායතන කියන සිත්වලින් අපි අවසානට කතා කළේ ආකින්චඤ්ඤායතන සිත පිළිබඳව. ආකින්චඤ්ඤායතන කියන්නේ කිසිවක් නැත කියන එක.
සිව්වෙනි පියවරේදී යෝගාවචරතමේ ආකංචඥායතන සිත අරමුණු කොටගෙන මෙය සාන්තය ප්‍රනීතය යනුවෙන් භාවනා කරයි. හතරවෙනි අවස්ථාවේදී ආකංචඥායතන සිත අරමුණු කරගෙන මේ සාන්තයි මේ ප්‍රනීතයි කිසිවක් නැහැ. හිතේ කෙලෙස් බරතත්වයන් පීඩාකාරී ඉතා ඉක්මනින් ඇතිවන චේතනාවන්ගෙන් චේතනා ප්‍රවාහයන්ගෙන් ඇතිවන පීඩාව මේ කිසි දෙයක් නැතිව කිසිවක් නැත කියන එක මෙනෙහි කරමින් නිදලා ඒ කිසිවක් නැත කියන එක මෙනෙහි කරපු සිතවිල්ල සාන්තයි ප්‍රනීතයි කියලා මෙනෙහි කරන්න ඊළඟට පටන් ගන්නවා. හතරවෙනි ධ්‍යාන සිතේදී යනුවෙන් භාවනා කරයි. එහිදී ඉතා සියුම් වූ සිතක් පහළ වේ. මේ ආකින්චඤ්ඤායතන හිත සාන්තයි ප්‍රනීතයි කියලා මෙනෙහි කරමින් ඉන්නකොට ඉතා සියුම් වූ හිතක් පහළ වෙනවා යෝගවචරයට. එය සංඥාවක් ඇත්තේද නැත්තේදයි පැහැදිලිව දැකගත නොහැකි තරම් ඇති අති සුකුම භාවයෙන් යුක්ත හේන් නේව සංඥානා සංඥායතන නමින් හැඳින්වේ. ඒ වෙලාවේදී ආකින්චඤ්ඤායතනයේ සිතේ කිසිවක් නැහැ කියන එක සාන්තයි ප්‍රනීතයි කියලා මෙනෙහි කරමින් ඉන්නකොට යෝගවචරයාගේ හිත ඇත්තේද සංඥාවක් තියෙනවද සංඥාවක් නැද්ද කියලා පැහැදිලිව දැකගන්න බැරි තරම් සියුම් අවස්ථාවකට තමන්ගේ හිතපත් වෙනවා. මේකට කියනවා නේව සංඥානා සංඥායතන කියලා. සංඥාවක් ඇත්තේද නැත්තේද කියලා තේරුම් ගන්න බැරි අවස්ථාව කියලා. න ඒව සංඥා න සංඥා. සංඥාවක් ඇත්තේද නැත්තේද යන්න කියන අදහස තමයි මේකෙ තියෙන්නේ. සංඥාවක් තියෙනවද නැද්ද කියලා තෝරගන්න බැරි අවස්ථාවක් විදිහට තමයි නේව සංඥානා සංඥායතන අරූපවචර ධානසිතේ අදහස වෙන්නේ. එහෙනම් ඔබට පැහැදිලි වෙන්නට ඇති ආකාසානංචායතන ආකින්චඤ්ඤායතනේ ආකින්චඤ්ඤායතනේ සහ නේව සංඥානා සංඥායතන කියන මේ අරූපවචර ධානසිත පිළිබඳව දැනගත යුතු විශේෂ තොරතුරු අපෙන් අහන්න පුළුවන්. අරූපවචර ධානසිත හතර නම් කරන්න කියලා අරූපවචර සිත හතරේ සංඥාවක් ඇත්තේද නැත්තේද යන තත්ත්වය තේරුම් ගත නොහැකි තරම් සියුම් තත්ත්වයකට මනසපත් වූ ධානසිත වන්නේ මොකක්ද කියලා. එතකොට අපිට කියන්න පුළුවන් ඉන්නෝ නේව සංඥා නා සංඥායතන කියලා. අනන්ත වූ ආකාශය පිළිබඳව මෙනෙහි කරමින් කරන්න ඇති කරගන්නා වූ ධානසිත මොකක්ද කියලා අහන්න පුළුවන්. එතකොට ආකාසානංචායතන කියලා කියන්න පුළුවන්. අවකාශය පිළිබඳව ගත්ත අරමුණු සියල්ලකින්ම බැහැර වෙලා ඊළඟට පුද්ගලයා යෝගාවචරයා ඇති කරගන්නා වූ විඥානංචායතන අවස්ථාවේදී පුද්ගලයාගේ හිතේ ක්‍රියාත්මක වෙන්නේ මොනවද කියලා අපෙන් අහන්න පුළුවන්. ওই විදිහට එහෙම නැත්නම් අරූපවචර ධානසිත පිළිබඳව විවරණයක් කරන්න කියලාත් ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවක් ආවොත් ඒ සඳහා පිළිතුරු සපයන්නට අපි කරන්නට යෙදුණු විග්‍රහයන් පැහැදිලි කිරීම ඔබට හේතු වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් එහෙනම් ඊළඟට අපි කතා කරමු අරූපාවචර විපාක හා ක්‍රියාසිත පිළිබඳව. විපාක හා ක්‍රියාසිත පිළිබඳව පොදු ලක්ෂණ තමයි තියෙන්නේ. ඉතින් අපි බලමු රූපාවචර භූමියේදී මෙන්ම අරූපාවචර භූමියේදී ඇතිවන විපාක හා ක්‍රියාසිත මෙහි ඉහත දැක්වූ කුසල සිත් පිළිබඳ විස්තර අනුසාරයෙන් හඳුනාගත යුතුය. රූපාවචර භූමියේදී වගේම අරූපාවචර භූමියේදීත් ඇතිවන විපාක හා ක්‍රියාසිත ඉහතින් රූපාවචර ධ්‍යාන කුසල සිත් පිළිබඳව කතා කරපු විස්තර වලට සමානයි. ඉතින් මේ පිළිබඳව වැඩිදුර අවධානයක් යොමු වෙන්නේ නැහැ. දහම්පාසල් අවසාන ප්‍රශ්නවලදී අපි මුලින් කතා කරපු ප්‍රශ්න වලින් මුලින් කතා කරපු තොරතුරු වලින් අපිට ඒ පිළිබඳව යම්කිසි අවබෝධයක් ලබා ගන්න පුළුවන්. විපාකසිත කුසලයෙන් අනතුරු ඇතිවන්නේකි. විපාකසිත කියන්නේ කුසලයෙන් පස්සේ ඇතිවෙන සිතක්. එය රූපයෙන් තොර විය යුතුය. ඒක රූපයෙන් තොර වෙන තත්වයට පත් වෙනවා. සිත මිස කය නැති සතර බඹලෝමේ අරූපවචර විපාකසිත පහළ වන තැන්ය. එනම් විපාකසිත
කුසලයෙන් අනතුරුව ඇතිවෙන්නේ. ඉතින් ඒක රූපයෙන් තොරවෙච්ච අවස්ථාව. රූපයක් ඒකට නෑ. රූපයෙන් ඉවත් වෙලා ඉස්සල අපි කිව්වා විඤ්ඥානයේ පිළිබඳව පමණයි. කර්මශක්තියෙන් සහිත විඤ්ඥාන සිත පිළිබඳව පමණයි මෙනෙහි කරමින් සිටින්නේ කියලා. නේව සංඥානා සංඥායතනයේදී. ඉතින් එහෙනම් නේව සංඥානා සංඥායතනය අවස්ථාවේදී. එවිදිහට රූපයෙන් ඉවත් වෙච්ච මානසික ස්වභාවයක් පමණයි ඉතිරි වෙන්නේ. එනිසා තමයි හිත මිස කය නැති සතර බඹලෝ, හිතක් මිසක් කයක් නැති බ්‍රහ්මලෝක හතරක තමයි මේ පුද්ගලයා ඊට පස්සේ ගිහිල්ලා, මරණයෙන් පස්සේ ගිහිල්ලා ඉපදෙන්නේ. හිත පමණයි ඒ පුද්ගලයා ඒ වෙද්දි ප්‍රගුණ කරලා තියෙන්නේ. ඉන් එහාට කයක් එහෙම නැත්නම් රූපයක් ඔහුට සම්බන්ධ වෙන්නේ නැහැ. ඒ නිසා තමයි අරූපවචර බ්‍රහ්මලෝක කියලා මේ ධ්‍යානසිත හඳුන්වන්නේ. රූපයක් නැති සිතක් පමණක් පවතින තත්ත්වයට, ඉතිරි වෙන තත්ත්වයට හිත දියුණු කිරීම. අරූපවචර විපාක සිත 15 තැන්ය. සිත මිස කය නැති සතර බ්‍රහ්මලෝක අරූපවචර විපාක සිත් ඇති අය 15 තැන්. ක්‍රියාසිත 15 රහතන් වහන්සේලාට, ඒක අපි මීට කලිනුත් කතා කළා. රූපාරූප ධ්‍යාන සියල්ලටම සමවැදිය හැකි රහතන් වහන්සේ අවසානයේදී නිරෝධ සමාපත්තියටද සමවදිති. රහතන් වහන්සේලා නිරෝධ සමාපත්තියටත් සමවදිනවා. නිරෝධ සමාපත්තිය කියන්නේ සියලු කෙලෙස් නිරුද්ධ කිරීම. විපාක දීමේ ශක්තියක් පුනර්භවයක් නැති හේන් මේ අවස්ථාවවලදී 15 සිත් ක්‍රියාසිත විදිහට හඳුන්වනවා. සමාපත්තියට සමවදින, සමාපත්තියන් වලට සමවදින රහතන් වහන්සේලාට විපාක දීමේ ශක්තියක් ඒ කිසිදු කුසල හෝ අකුසල චේතනාවක නැති නිසා ඒවා ක්‍රියාසිත විදිහට, ක්‍රියාමාත්‍රයක් පමණක් සිද්ධ වෙන සිත් විදිහට තමයි හඳුන්වන්නේ. ඉතින් එහෙමනම් අපි ඒ කතා කළේ අරූපාවචර විපාක හා ක්‍රියාසිත පිළිබඳව. අරූපාවචර විපාක සිත් පිළිබඳව අපෙන් ප්‍රශ්නයක් ඇහුවොත්, අරූපාවචර ධ්‍යානවලට පත්වෙච්ච පුද්ගලයන්ට අරූපාවචර බ්‍රහ්මලෝකවල ගිහිල්ලා ඉපදෙන්නට හේතුවක් වෙනවා. ඒ වගේම තමයි අරූපාවචර විපාක සිත්වල අරූපාවචර ධ්‍යාන ලාභීන්ගේ ලක්ෂණේ බවට පත්වෙන්නේ, විපාකයේ බවට පත්වෙන්නේ රූපයක් නැතිව සිතක් පමණක් පවතිනා වූ බ්‍රහ්මලෝකවල ගිහිල්ලා මරණයෙන් පස්සේ කලුරිය කිරීමෙන් පස්සේ ඉපදීම කියන විශේෂ කාරණය ඔබ මතක තබා ගත යුතුයි. එසේනම් අපි ඒ කතා කළේ අරූපවචර ධ්‍යාන සිත් සහ අරූපවචර විපාක සහ ක්‍රියා සිත් පිළිබඳ තොරතුරු දහම් පාසල් අවසාන විභාග පාඩම් හා ප්‍රශ්නෝත්තර සාකච්ඡාව යටතේ බුද්ධ ධර්ම හා පාලි භාෂා පරිච්ඡය කියන පොතේ තවත් අභිධර්ම පාඩමක් මේ කොටසේ ඊළඟ කොටස 7 කොටස විදිහට ලෝකෝත්තර සිත් පිළිබඳව කතා කරන්නට බලාපොරොත්තු වෙනවා. ඊට කලින් පාඩම් අපි සාකච්ඡා කරලා තියෙනවා. ඊට අනතුරුව තියෙන චෛතසික පිළිබඳව පාඩම්, ඒ වගේම නිවන පිළිබඳ පාඩම්, මේ සියල්ලක්මත් රූප පිළිබඳ පාඩම් අපි සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. අපේ නාලිකාවත් එක්ක එකතු වෙන්න දහම් පාසල් අවසාන විභාගයේ නොතේරෙන තැන් හොඳින් පැහැදිලි කරගන්නට මේ වීඩියෝ පාඩම් මාලාව ඔබට වැදගත් වෙයි කියලා මතක් කරනවා. එසේනම් අරූපවචර සිත් පාඩමින් සමුගන්වා ඔබට තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමි.